හැම කෙනෙක්ම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා චමාටෙක් YouTube channel එකෙන් එන තවත් එක වීඩියෝ එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Play Store එකට ගිහිල්ලා app එකක් install කරන්න යද්දී මෙන්න මේ වගේ ඔයාටත් space නැතුව තවත් app වගේක් delete කරන්න එනවනම් මෙන්න මේ ප්‍රශ්නේ විසඳගන්නේ කොහොමද? මේ විදියට එන්න නැති වෙන්න අපි ඕන තරම් app අපේ phone එකට download කරගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කතා කරන්න යනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා ඊට පස්සේ notification bell icon එකත් ඕල් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනට යමු අද වීඩියෝ එකට. ඉතින් අපි දැන් බලමු අපේ ෆෝන් එකට කිසිම ප්‍රශ්නයකින් තොරව ඇත්තරම් app download කරගන්නේ කොහොමද කියලා. මම මේ කියන විදිහට කරාට පස්සේ ඔයාටත් ඇතිතරම් app download කරගන්න පුළුවන්. අන්න අර වගේ errors එකක් එන්නේ නැතුව ඔයාලට කරන්න තියෙන Google Chrome එක open කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන search bar එකේ ඔයාලා search කරන්න ඕනේ updown.com කියලා. මෙන්න මේ විදිහට ඔයාලා display එකේ පේනවා අපි search කරන්න ඕනේ මොකක්ද කියලා. updown.com කියලා search කරලා මෙන්න මේ විදිහට enter කරන්න. ඊට පස්සේ අපි එනවා updown.com website එකට. ඔයත් මෙන්න මේ website එකට ආවා නම් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන search bar එකක් තියෙනවා. ඉතින් මේකද ඔයාලට මතක් කරන්න ඕනේ ඔයාලට ඕනේ app එකක් නෙමෙයි ඕනෙම game එකක් වුණත් මෙතන download කරගන්න පුළුවන්. අර වගේ කිසිම error එකක් එන්නේ නැතුව. ඉතින් මෙන්න මෙතන search bar එකක් තියෙනවා. මේ search bar එකේ අපිට අවශ්‍ය app එක මෙන්න මෙතන search කරන්න ඕනේ. මම දැන් මේ විදිහට imo app එකම search කරගන්නවා. මෙන්න මේ විදිහට imo කියලා search කරලා මෙන්න මේ විදිහට search කරනවා. මේ විදිහට search කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන imo app එක තියෙනවා. මෙන්න මේ imo app එක උඩ එකපාරක් touch කරන්න. එහෙනම් උඩ එකපාරක් touch කරාට පස්සේ වෙනමම load වෙන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට imo app එක උඩ touch කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න. මෙන්න මෙතන තියෙනවා latest version කියලා. මෙන්න මේක උඩ එකපාරක් touch කරන්න. ඒක උඩ එකපාරක් touch කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඔයත් මෙන්න මේ විදිහට load වුණා නම් ඉතින් මෙන්න මෙතන කොළ පාටින් තියෙනවා download කියලා. මෙන්න මේක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආපහු load වෙනවා. මෙන්න මෙතනදී ඔයාලා මෙන්න මේ වගේ message එකක් ආවනම් මෙන්න මෙතනදී okay කියලා දෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් imo app එක download වෙනවා. ඉතින් download වෙන අතරේ තවත් එක දෙයක් කියන්න. අපිට බැරි වෙලාවත් ඔයාට මෙන්න මේ විදිහට search කරලා ඔයාට අවශ්‍ය app එක හරි ඔයාට අවශ්‍ය game එක හරි download කරගන්න බැරිනවා නම් ඔයාට කරන්න තියෙන Google Chrome එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට search කරන්න download කියලා search කරලා space එකක් තියලා අපිට මෙන්න මෙතන search කරන්න තියෙන්නේ ඔයාට අවශ්‍ය app එක. අපි හිතමු free fire ඔයාට download කරගන්න ඕනේ අන්න වගේ error එකක් නැති වෙන්න කියලා. මෙන්න මේ විදිහට free fire apk කියලා අවසානට මේ type කරන්න අමතක කරන්න එපා. download free fire apk කියලා මෙන්න මේ විදිහට search කරන්න. එහෙම search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ website ගණනාවක් එනවා. ඒ website එකකින් ඔයාලට පුළුවන් මේක apk එක install කරගන්න. හරි. ඉතින් මම ඒකට එක ටිප් එකක් තමයි කියලා දුන්නේ. මේ ක්‍රමය මම මේ කියන ක්‍රමේ හරියන්නේ නැත්තම් ඉතින් මේ ක්‍රමේ 100% ෂුවර් හරියනවා. මම මේ බැරි වෙලත් හරියන්නේ නැත්තම් කියලා දුන්නේ. මෙන්න මෙතන dot 1ක් තියෙනවා. මෙන්න මේ dot 1 එක එකපාරක් touch කරලා මෙන්න මෙතන downloads කියන එකට යන්න. downloads එක කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන අපි අර download කරපත්තු imo app එක තියෙනවා. මේක උඩ එකපාරක් touch කරන්න. මේක උඩ එකපාරක් touch කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මගේ load වෙනවා. ඉතින් මෙන්න මෙතන අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන install කියලා මෙන්න මේ install කියන කොට එකපාරක් touch එකක් දීලා අපිට පුළුවන් හරිම ලේසියෙන් මේ app එක install කරගන්න. ඉතින් ඔය විදිහට අපිට පුළුවන් ඕනම app එකක් ඕනම game එකක් අපේ ජංගම දුරකථනයට අර වගේ කිසිම error එකක් එන්නේ නැතුව නියරට install කරගන්න. මේ වීඩියෝ එක වටිවි කියලා හිතනවා නම් තවත් යාළුවෙකුට share කරන්න. channel එක හොඳයි නම් subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන ගිහින් එන්න. ඔයගොල්ලන්ට සුබ